Hello boys, ඉතින් මොකෝ වෙන්නේ? ඉතින් ඔන්න අපිට ඇවිල්ලා තියෙනවා ෆිස්ට් ස්කින් දෙකක්. ඉතින් එකක් තමයි කෝබ්‍රා එක, අනික තමයි බූයි එක. ඉතින් ලොකු ඉවෙන්ට් දෙකක ෆිස්ට් ස්කින් දෙකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි බලමු ඩයමන්ඩ් කීයක් යනවද කියලා. ඉතින් මේකේ පළවෙනියටම කියන්න ඕනේ මේක දවස් 14ක් තියෙනවා ඔයාලට. ඒකින්ද ඔයාලට monthly membership එකක්. ඒ කියන්නේ monthly membership එකක් අඩුවෙන්ම දාලා වුණත් ඔයාලට මේක ගන්න පුළුවන්. එහෙම නැත්නම් VIP මේ ඕන එකක් දාලා ඔයාලට ගන්න පුළුවන්. මොකද දවස් 14ක් තියෙන හින්දා ඉතින් අනිවාර්යයෙන්ම මේ වගේ වීඩියෝස් බලන්න ඕන සුද්දා ගේමින්ග් එක subscribe කරන්න. මොකද සබ්ලා 60000ට තව ජුණ්ඩයි තියෙන්නේ. ඉතින් අපි මේ ජුණ්ඩත් ඉක්මනටම ගහලා ඉක්මනටම යමු අපි subscribe 60000ට. ඉතින් අනිවාර්යයෙන්ම like එකක් දාලා comment එකක් දැම්මොත් මේ වීඩියෝ එක event බලන්න ආස පිස්සොන්ට හරිද? මචං ලෝභ නැතුව අනිවාර්යයෙන්ම like එකක් දාමු. හරි ඉතින් මචං ඔන්න top up කරගන්න ඕන set එක හැමදාම කියනවා වගේ ඔන්න මට message එකක් දාලා top up වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මගේ post ඒ වගේ තමයි මගේ video share කරලා top up ඒ වලට කට්ටිය මට set කරලා දෙන මල්ලිලටත් ආයි thank you කියලා කියනවා. ඉතින් ඒ මල්ලිලා හින්දා තමයි මචං මගේ diamond store එක හැමෝගෙම අතර ගිහිල්ලා විශ්වාසය හැදිලා තියෙන්නේ. ඉතින් මේ set එකට මාදේර respect. ඉතින් අපි බලමු මොකෝ ස්ටෝර් එකට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. ඕන්න තියෙනවා මොකෝ ස්ටෝර් එක. මොකෝ ඇයි මොකෝ මේක බලන්නේ ඇයි? ඉතින් මොකෝ ඇයිද දන්නේ මොකෝ කියලා දැම්මේ නේද? ඇයි යකෝ කියපන්කෝ. හරිද? ඉතින් ඔන්න අපිට ඇවිල්ලා තියෙනවා මෙන්න මේක. ඉතින් බෑක්පැක් ඇවිල්ලා තියෙනවා. ඔය පරණ කිට් එකක් ඇවිල්ලා තියෙනවා මෙලෝ රහන්න නැති. ඉතින් මේකේ ඇත්තම කතාව වැදගත් දෙයකට තියෙන්නේ මේ ෆිස් දෙක විතරයි මේ පැත්තේ. හරිද? දැන් ස්ලොට් දෙකක් තියෙනවනේ. ඉතින් ඔය ආස මොකකටද? බූයි එකටද කෝබ්‍රා එකටද? මම නම් ආස මේ කෝබ්‍රා එකට. ඉතින් ඔය ආස වෙන එකකට වෙන්න පුළුවන්. ඉතින් ඔය ආස එක ඔතන නැති වෙන්නත් පුළුවන්. හරිද? ඉතින් මේ මොන ෆිස් එක ආවත් මචං ගේම් එකේ ආපු පළවෙනි ෆිස් එක තරම් කිසිම එකක් ලස්සන නැහැ. ඉතින් ඒකත් මතක් කරන්න ඕනේ. හරියටම ඩයමන්ඩ් 1500ක් යනවා මේකට. 1500ක් විතර වට මේකට යනවා. ඉතින් අපි මේ දෙක ඉන්කියුබ් කරලා බලමු අපිට ඩයමන්ඩ් කීයෙන් එයිද කියලා. මම නම් හිතන්නේ අපිට එයි කියලා ඉක්මනටම. ඉතින් මම පොඩි එක්ස්පෙරිමන්ට් කරනවා මචං මේ දවස්වල ඩයමන්ඩ් අඩුවෙන් දාලා වැඩියෙන් දාලා එතකොට මේ ඉවෙන්ට් එක ඉක්මනට ගන්න පුළුවන් ක්‍රම හොයනවා. ඉතින් බලමු ක්‍රමයක් හම්බුනොත් සාර්ථක ක්‍රමයක් හම්බුනොත් අනිවාර්යෙන් වීඩියෝ එක අවසන් වෙනකම් බලන් ඉන්න. මොකද මේ වගේ ඉවෙන්ට් ගේන්න මචං අපි ගොඩක් මහන්සි වෙනවා. මොකද මේ වීඩියෝ එක හදන්න සාමාන්‍යයෙන් රුපියල් වලින් ගත්තොත් රුපියල් 4000ක් විතර යනවා. මොකද টොප් අප් එක දාලා මොකද ඔයාලට ගන්න කලින් මේක ස්පින් කරලා පෙන්නන්නේ ඔයාට අවශ්‍යද නැද්ද මේ හැමදේම එකම වීඩියෝ එකකින් බලා ගන්න පුළුවන් හින්දා මචං. ඉතින් අනිවාර්යයෙන්ම සුද්දා ගේමින්ග් එක subscribe කරන්න මට ආදරේ set එක. ඉතින් මගේ වීඩියෝ share කරන්න කියලා මතක් කරනවා. බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් ওই විදිහට තමයි අපි මොකෝ ස්ටෝ එක ස්පින් කරේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේක දවස් 14ක් තියෙන හින්දා ඔයාලට monthly membership එක දාපු ගාම diamond 1000යි. එතකොට 50 ගානේ දවස් 14කට diamond 700ක් හම් වෙනවා. ඉතින් ඒකින්ද ඔයාලට මේක ගන්න පුළුවන්. එහෙම නැත්නම් VIP එකක් දාගන්න. එතකොටත් ගන්න පුළුවන්. pan skin එක මචං දාගත්තේ අර pan skin එක. ඉතින් ඔයාල් මචං monthly membership එක 1950න් දාන්න පුළුවන්. VIP එක 3000 නෙමෙයි හරිද? හැමදාම ගණන් පැටලෙනවා 2350යි හරිද? 2350යි. ඉතින් ඔන්න මොකෝ ස්ටෝ එක කවර් කරා. ඉතින් අපිට මොකෝ ඉතින් බලමු. ඉතින් අපි අර ගන් කලෙක්ෂන් වලට ගිහිල්ලා මොකද උනේ කියලා මොකෝ ස්ටෝ එකට හරිය. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ ඉවෙන්ට් එක කවර් වෙලා දිනනවාට පේනවා ඇති. ෆිට් එක හරිම ලස්සනයි. ගැම්ම තමයි කොම්ලෝ. ඉතින් පුළුවන් කට්ටිය ගන්න. ඉතින් ෆිස් දෙක තුන තියෙන අය බොරුවට ගන්න එපා. ඉතින් ඒකත් මතක් කරන්න ඕනේ. ඉතින් ඒකට හේතුව තමයි එකයිනේ මචන් 10 යන්න පුළුවන් එකයි. හරිද? ඉතින් මචන් සල්ලි නැත්තම් සල්ලි ඉතුරු කරගන්න. මොකද මීට වැඩිය සුපිරි ඉවෙන්ට් එනවා ඒකින්ද ඒකත් මතක් කරනවා. ඉතින් සල්ලි තියෙන ඒ වගේම මේක නැති කොල්ලෝ අනිවාර්යයෙන්ම මේක ගන්න. ෆිස් එකක් නැතිම කොල්ලෙක් ඉන්නවනම් මේක සුපිරි ඉවෙන්ට් එකක්. මොකද ඔයාලට අනිවාර්යෙන් ඩයමන්ඩ් 1550 මේක ගන්න පුළුවන් හින්දා. ඉතින් අනිවාර්යෙන් මේ වගේ වීඩියෝස් බලන්න ඕන නම් සුද්දා ගේමින් subscribe කරන්න. TikTok එකේ මාව follow කරන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා හැමෝටම ආදරේ. bye bye.